ධනය සෞභාග්‍යය ගෙන එන කුරුඳු පොතු කෙම් ක්‍රමය. බ්‍රසීලය, පෘතුගාලය, ඕලන්දය සහ අපේ රටේ ධනවත් අය කරන කෙම් ක්‍රමයක් තමයි කුරුඳු පොතු කෙම් ක්‍රමය. කුරුඳු පොතු ගාල්ල මාතර සහ දකුණේ අයට ලෙහෙසියෙන් හොයාගන්න පුළුවන්. අනෙක් පළාත්වල අයටත් වෙළඳසැලකින් මිලදී ගන්න පුළුවන්. මුලින්ම අඟල් භාගයක් පමණ දිගට කුරුඳු පොතු කැබලි තුනක් සකස් කරගන්න. මේ කුරුඳු පොතු කැබලි තුනෙන් එකක් රාත්‍රියේදී හෝ උදෑසන තමන්ගේ මුදල් පසුම්බියට එහෙම නැත්නම් පර්ස් එකට දාගන්න. තව කැබැල්ලක් තමන්ගේ නිවසේ මුදල් තබන ස්ථානයේ තියන්න. අනෙක් කැබැල්ල තමන්ගේ නිදන කොට්ටය හෝ මෙට්ටය යටින් තියන්න. කුරුඳු පොතු කියන්නේ ධනය විශාල ලෙස ආකර්ෂණය කරන ද්‍රව්‍යයක් ලෙස සැලකෙනවා. මම අර කලින් කිව්ව ස්ථානවල තියෙන විට තමන්ට මහා ධනයක් ගලාගෙන එන බව හිතන්න. රෑට නිදාගන්න විටත් තමන් වෙත ගඟක් වගේ මහා ධනයක් ගලාගෙන එන බව හිතන්න. දින කීපයක් ගත වන විට ඔබගේ ආර්ථික තත්ත්වය ටිකෙන් ටික යහපත් අතට හැරෙන්න පටන් ගන්නවා. අත්දුටුවයි. සත්තයි.